ඔගොල්ලෝ IELTS exam එකේ උත්තර ලියනවා නම් එහෙම නැත්නම් ඔගොල්ලෝ සාමාන්‍යයෙන් ඔෆිස් එකක emails යවනවා නම් letter එකක් ලියනවා නම් article එකක් English වලින් ලියනවා නම් ඕගොල්ලෝ මේ capital letters හරියට පාවිච්චි කරේ නැත්නම් ඕගොල්ලෝ unprofessional කියලා තමයි ඒ කියවන එක්කෙනා ගණන් ගන්න. ඔගොල්ලෝ email එකක් ලියලා capital letters හරියට use කරලා තිබුණේ නැහැ කියන්නේ ඕගොල්ලෝ ටිකක් unprofessional. IELTS වලදී ඕගොල්ලෝ capital letters හරියට use කරේ නැත්නම් unprofessional නෙමෙයි. ඕගොල්ලෝගේ band score එක මෙන්න මෙහෙම යනවා. Hello everyone, welcome back to another episode of the Success Academy. I am Sheshan and in this video we are going to talk about the use of capital letters. Right, I think English language එකේ ඔයගොල්ලෝ දන්නවා simple letters and capital letters කියලා අකුරු 26ක් තියෙනවා කියලා. ඉතින් simple letters 26යි ඒකෙම ලොකු අකුරු වලට අපි කියනවා capital letters කියලා. ඉතින් මේ capital letters හරියට use කරන්න ඔයගොල්ලෝ දැනගෙන ඉන්න ඕනේ. මොන වගේ තැන්වලද මේවා use කරන්නේ? ඔයගොල්ලෝ IELTS exam එකේ උත්තර ලියනවා නම් එහෙම නැත්නම් ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් ඔෆිස් එකක emails යවනවා නම් letter එකක් ලියනවා නම් article එකක් English වලින් ලියනවා නම් ඕගොල්ලෝ මේ capital letters හරියට පාවිච්චි කරේ නැත්නම් ඕගොල්ලෝ unprofessional කියලා තමයි ඒ කියවන එක්කෙනා ගණන් ගන්න. ඔයගොල්ලෝ email එකක් ලියලා capital letters හරියට use කරලා තිබුණේ නැහැ කියන්නේ ඕගොල්ලෝ ටිකක් unprofessional. IELTS වලදී ඕගොල්ලෝ capital letters හරියට use කරේ නැත්නම් unprofessional නෙමෙයි. ඕගොල්ලෝගේ band score එක මෙන්න මෙහෙම යනවා. right? ඒක නිසා capital letters හරියට use කරන තැන් පහක් ගැන අපි මේ වීඩියෝ එකේ කතා කරමු. හරි, ඉස්සෙල්ලම බලා ගන්න capital letters කියලා කියන්නේ මෙන්න මේ අකුරු 26ට A B C D E F G H I J K L M N O P Q R S T U V W X Y Z. එහෙම නැත්නම් Z කියලාත් සමහර කට්ටිය කියනවා. ඉතින් මේ අකුරු 26ට තමයි අපි capital letters අපි මීට අමතරව මේකට upper case letters කියලාත් අපි කියනවා. ඊට අමතරව big letters කියලාත් සමහර කට්ටිය කියනවා. ඉතින් මේකට කියන හරිම වචනේ තමයි capital letters. ඕනේ නම් upper case letters කියලා කියන්නත් පුළුවන්. මේකේ විශේෂත්වය තමයි හැම capital letter එකක්ම රූලට උඩින් තමයි ඕගොල්ලෝ ලියන්න ඕනේ. දැන් ඔයගොල්ලෝ දන්නවා simple letters ලියද්දී සමහර විට රූල කපලා අපි ගොඩක් අකුරු ලියනවා. උදාහරණයක් වශයෙන් Y අකුර, J අකුර මේ වගේ අකුරු අපි රූල කපලා ලියනවා. නමුත් ඔක්කොම capital letters 26ම අපි ලියන්නේ රූලට උඩින්. ඉතින් capital letters use කරන අවස්ථා පහක් ගැන අපි මේ වීඩියෝ එකේ කතා කරනවා කියලා කිව්වා. ඉතින් ඒකෙන් පළවෙනි විදිය තමයි sentence එකක් පටන් ගද්දි වාක්‍යයක් පටන් ගද්දි හැම වෙලාවෙම අපි use කරන්නේ capital letter එකක්. මේකට කිසිම exception එකක් නැහැ. වාක්‍යයක් පටන් ගන්නව නම් ඒ වාක්‍ය අනිවාර්යයෙන්ම පටන් ගන්න ඕනේ capital letter එකකින්. ඕගොල්ලෝ මෙතනදී simple letter එකක් ලිව්වොත් මේක එහෙම් පිටින්ම වැරදි. alright. ඒක නිසා මතක තියාගන්න අනිවාර්යයෙන්ම ඕනම වාක්‍යයක් පටන් ගද්දි capital letter එකකින් තමයි වාක්‍ය පටන් ගන්නෙ. right. ඉතින් බලන්න මේ වාක්‍ය දිහා. The book is on the table. The කියද්දි T අකුර capital. Kamal is a good boy. Kamal වල K අකුර capital. මොකද Kamal කියන එකෙන් තමයි වාක්‍ය පටන් ගන්නෙ. Phones are very expensive. Phones ගොඩක් ගණන්. Phones කියන එක P අකුර capital අකුරක් විදියට තමයි අපි ලියන්න ඕනේ. right. ඊළඟට I කියන අකුර මම. දැන් I කියලා කියන්නේ මම. මම කියන වචනේ අපි ඕනම තැනක ලියද්දී කියන්නේ I කියන අකුර තනියෙන් හිට ගන්න ඕනම වෙලාවක. මේකටත් කිසිම exception එකක් නැහැ. කිසිම වෙන නීතියක් නැහැ. I කියන අකුර ඕනෑම තැනක තනියෙන් හිට ගන්නවා නම් මම කියන වචනේ දෙනවා නම් ඒක අනිවාර්යයෙන්ම capital I එකක් විදියට තමයි අපි ලියන්නේ. I am going to the park. right.
එතකොට I අකුර capital. මෙතනදී I am going to the park කිව්වම පටන් ගන්නෙත් I වලින්. ඒක නිසා ඒක capital වෙන්නත් ඕනේ. ඊට අමතරව I කියන අකුර තනියෙන් හිටගෙන තියෙන්නේ. ඒක නිසාත් මේක capital වෙන්න ඕනේ. Kamal and I are going to the park. මෙතනදිත් I අකුර තනියෙන් හිටගෙන තියෙනවා. ඒක නිසා I අකුර capital අකුරක් විදියට තමයි අපි ලියන්නේ. I am 20 years old. Again, the sentence starts with a capital letter and also the letter I is standing alone. That says me. I is capital. All right. ඊළඟට ඕනම පුද්ගලයෙක්ගේ නමක් Sheshan, Dirk, Ashen, Kamal, Udara, Sudarak මේ වගේ ඕනම නමක් capital letter එකකින් තමයි අපි පටන් ගන්න ඕනේ. ඕනම නමක් වාක්‍යයක කොහෙ තිබ්බත් වාක්‍යයක මැද තිබ්බත් මුල තිබ්බත් අග තිබ්බත් නමක් ලියනවා නම් නම පටන් ගන්නේ අනිවාර්යෙන්ම capital letter එකකින්. උදාහරණයක් වශයෙන් Kamal is going to the market with Nayana. පටන් ගන්න එකත් capital, Nayana කියන වචනේ තියෙන්නේ, Nayana කියන නම තියෙන්නේ වාක්‍ය අන්තිමට, නමුත් ඒකත් පටන් ගන්නේ capital letter එකකින්. Right? Udara is going to the cinema with Kamal. මෙතන උදාර කියන එකත් capital, Kamal කියන එකෙත් පළවෙනි අකුර capital. ඉතින් Kamal උදාර මේ වගේ ඕනම නමක් තියෙනවා නම් ඔයගොල්ලෝ capital letter එකක් තමයි use කරන්න ඕනේ. ඊළඟට ඕනම තැනක නමක්, right? ඕනම තැනක නමක්. උදාහරණයක් වශයෙන් Colombo, right? Colombo කියන එකේ C capital. මොරටුව කියන එකේ M capital. ශ්‍රී ලංකා කියන එකේ S අකුර capital, L අකුරත් capital. Australia, England, Perth, South Africa මේ වගේ ඕනම රටක තැනක අපි උදාහරණයක් වශයෙන් දෙහිවල zoo එක කියලා කිව්වොත් දෙහිවල zoo කියන්නේ D capital, Z අකුර capital. මේ වගේ ඕනම තැනක නමක් ගැන අපි කතා කරද්දී පළවෙනි අකුර අනිවාර්යෙන්ම capital වෙනවා. අවසාන instance එක තමයි names of festivals, special holidays, days of the week, months of the year. Right? ඕනම festival එකක්, ඕනම උත්සවයක් අපි කියද්දී, ඕනම උත්සවයක නමක් අපි කියද්දී මෙතනදී පළවෙනි අකුර capital වෙනවා. ඕනම special holiday එකක්, Mother's Day, Father's Day, Independence Day මේ ඔක්කොම days ටික capital අකුර වලින් තමයි, කියන්නේ capital අකුරකින් තමයි පටන් ගන්නෙ. Right? Days of the week, Sunday, Monday, Tuesday, Wednesday මේ ඔක්කොම පටන් ගන්න ඕනේ capital letter එකකින්. January, February, March months of the year මේ ඔක්කොම පටන් ගන්නේ capital letter එකකින්. දැන් උත්සවයක් කියලා ගත්තම Sinhala and Tamil New Year. S අකුර capital, T අකුර capital, N අකුර capital, Y අකුර capital. Sinhala and Tamil New Year. ඉතින් මෙන්න මෙච්චරයි ඔයගොල්ලෝ capital letters ගැන දැනගන්න තියෙන්නේ. ඔයගොල්ලෝ අනිවාර්යෙන් මොකක් හරි document එකක එහෙම නැත්නම් මොකක් හරි email එකක IELTS exam එකේදී ඕගොල්ලෝ capital letters අනිවාර්යෙන්ම හරියට use කරන්න. මොකද මේක use කරේ නැත්නම් ඕගොල්ලෝ ගොඩක් unprofessional, ඕගොල්ලොන්ට IELTS විභාගේ නම් ලකුණු ගොඩක් අඩු වෙනවාමයි. Right? Okay. ඉතින් අපි පොඩි exercise එකක් කරමු. Questions 6ක් විතර මම මෙතන දාලා තියෙනවා. දැන් පළවෙනියට ඕගොල්ලොන්ට 3ක් පේනවා ඇති. මේ පළවෙනි 3 අපි ඉස්සලා කරලා බලමු. ඉතින් මම ඉස්සලා 3ක් දාලා තියෙනවා. මේකෙදී ඔයගොල්ලෝ කරන්න ඕනේ, දැන් මෙතන මම ඔක්කොම simple අකුර වලින් ලියලා තියෙන. ඒ කියන්නේ මේ වාක්‍ය වැරදි. මේ වාක්‍ය හරි ගස්සලා capital letters use කරලා හරියට ආයෙත් ඕගොල්ලෝ ලියන්න ඕනේ. ඉතින් මේක pause කරලා ඕගොල්ලෝ හරි වාක්‍ය ඕගොල්ලෝගේ පොතේ ලියන්න. උත්තර බලන්න කලින්, මම උත්තරේ කියන්න කලින් ඕගොල්ලෝ උත්තරේ හරියට ලියන්න. Right, අපි බලමු පළවෙනි වාක්‍ය. Kamal works at Samsung International. Kamal කියද්දී මෙතන දෙවිදියක් තියෙනවා. එකක් තමයි Kamal කියන්නේ නමක්, අනිවාර්යෙන් පටන් ගන්න ඕනේ capital letter එකකින්. ඊටත් අමතරව මේක වාක්‍යයක්, වාක්‍ය පටන් ගන්න අකුර අනිවාර්යෙන් capital කියලා අපි කිව්වා. ඒතර Kamal K capital. Right, Kamal works at Samsung. Samsung කියන්නේ brand එකක නමක්. Samsung International company එකක නමක්, තැනක නමක්, brand එකක නමක්. නමක් නම් මොකද්ද අපි කිව්වේ? capital වෙන්න ඕනේ. S අකුර capital, I අකුර capital. Samsung International both start with capital letters. දෙවෙනි වාක්‍ය ගත්තම the Eiffel Tower is in Paris, France. අපි දන්නවා වාක්‍යයක් පටන් ගද්දී පළවෙනි අකුර capital වෙන්න ඕනේ. එතකොට T අකුර capital වෙනවා. Eiffel Tower කියන්නේ තැනක්. ඒකට E capital, T capital. Paris කියලා කියන්නේ ප්‍රංශයේ අගනුවර.
ඒක එතකොට city එකක් තැනක්. Paris කියද්දි P capital වෙනවා. France කියන්නේ රටක් නම් නමක් නම් F capital වෙනවා. right? එතකොට එතන capital letters 5ක් එන්න ඕනේ. පළවෙනියෙන් පටන් ගද්දි the Eiffel Tower is in Paris කියද්දි P capital, France කියද්දි F capital වෙනවා. right? හරි. third sentence එකට අපි ගියාම my favorite author is J.K. Rowling. my කියද්දි M capital වෙන්න ඕනේ. ඇයි වාක්‍ය පටන් ගන්නෙ එතනින්. my favorite author is J.K. Rowling. එතකොට J capital, K capital, R capital. මොකද නමක්. J කියද්දී ඒ නම දිග්ගැස්සෙනවා. K කියද්දිත් එහෙමයි. එතකොට ඒ දෙකම capital නමක්. Rowling කියද්දී R capital වෙනවා. alright. ඒ තුන හරි ගියා කියලා මං හිතනවා. මෙන්න තියෙනවා තව ප්‍රශ්න තුනක්. මේ තුනත් ටක් ගාලා කරන්න pause කරා ඊට පස්සේ මම උත්තර explain කරනවා. ඒක ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. The Grand Canyon is a famous natural wonder in the United States. The Grand Canyon. දැන් වාක්‍යයක් පටන් ගද්දී අපි කිව්වා අනිවාර්යයෙන්ම පළවෙනි අකුර capital වෙන්න ඕනේ. එතකොට ඔයගොල්ලෝ capital letter එකක් තමයි ඉස්සෙල්ලා ලියන්න ඕනේ. එතකොට T capital වෙන්න ඕනේ. Grand Canyon කියන්නේ තැනක්. G capital, C capital. Grand Canyon is a famous natural wonder in the United States කියන්නේ රටක්. U capital, S capital. alright, very simple. දැන් ඔයගොල්ලන්ට මේක තේරෙනවා. මං හිතනවා දැන් මේක ඔයගොල්ලන්ට වරදින්නේ නැති වෙයි කියලා. right? I enjoy listening to music by the Beatles. I කියද්දි I capital. මොකද I තනියෙන් හිටගද්දි capital කියලා අපි දන්නවා. ඒකයි වාක්‍යයක් පටන් ගද්දිත් පළවෙනි අකුර capital. So I enjoy listening to music by the Beatles. The Beatles කියලා කියන්නේ band එකක නමක්. ඔයගොල්ලෝ අහලා තියෙනවා කියලා මම හිතනවා. The Beatles කියද්දි T capital, B capital. alright, I enjoy listening to music by the Beatles. My uncle works for HSBC. මෙතනදී HSBC කියන්නේ බැංකුවක නමක්. HSBC කියන හැම එකටම වචනයක් තියෙනවා. ඒක කෙටි කරලා තමයි HSBC කියලා හදලා තියෙන්නේ. HSBC කියලා කියන්නේ The Hong Kong and Shanghai Banking Corporation Limited කියන එක තමයි HSBC කියලා කෙටි කරලා තියෙන්නේ. ඉතින් මෙතනදී හැම අකුරක්ම capital වෙනවා. HSBC. My uncle කියද්දී වාක්‍ය පටන් ගන්නේ M අකුරෙන්. එතකොට M අකුර capital වෙනවා. right? ඉතින් මේක බොහොම පැහැදිලි කියලා මම හිතනවා. ඔයගොල්ලන්ට තේරුණා කියලා මම හිතනවා. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ ඕනම තැනක capital letters යොදද්දී හරියට යොදන්න අමතක කරන්න එපා. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ යම්කිසි දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යයෙන්ම channel එකට subscribe කරන්න. මේක යාළුවෙක් එක්ක share කරන්න. මේක IELTS කරන spoken English ඉගෙන ගන්න හදන ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න හදන ඕනම කෙනෙක් එක්ක share කරන්න. ඕගොල්ලෝ ඉගෙන ගන්න කැමති දෙයක් තියෙනවා නම් පහලින් comment කරන්න. අපේ spoken English classes වලට අවුරුද්දක් පුරාවට අපි පවත්වන spoken English classes වලට ඕගොල්ලන්ට සම්බන්ධ වෙන්න ඕන නම් රුපියල් 10500ක් වැනි සුළු මුදලකට ඕගොල්ලන්ට ඒක කරන්න පුළුවන්. ඉතින් මේ අවුරුද්දම classes වලට ඕගොල්ලන්ට සම්බන්ධ වෙන්න ඕන නම් පල්ලෙහා තියෙන number එකට දැම්ම call එකක් දෙන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් අපි එනකන් keep practicing.